හායි යාළුවනේ නිහාරා ක්‍රාෆ්ට් YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඔයාලා ගොඩක් දැකලා තියෙන රවුම් හැඩයෙන් තියෙන පූජා මල්නේ. අද අපි කොටු හැඩයට පූජා මලක් හදමුද? ඉතින් මේකට ඕනි කරනවා අඟල් 2 සැටින් රිබන්. මේ සැටින් රිබන් කොටස එක දිග සෙන්ටිමීටර් 15ක් වගේ තමයි ගන්නෙ. අද මම මේ හදන පූජා මලට කලර්ස් විදියට පාවිච්චි කරන්නේ බෞද්ධ කොඩියේ තියෙන පාට. ඉතින් ඉස්සෙල්ලම තියෙන තැඹිලි පාට නිසා මම තැඹිලි පාට ගන්නවා. ඉතින් ඒ තැඹිලි පාට අතරට මම ගෝල්ඩ් කලර් එකත් මික්ස් කරා. අමුතුම ලස්සනක් එන නිසා. ඉතින් මේ සෙන්ටිමීටර 15ක් දිග කොටස මෙන්න මේ විදියට දෙකට නවලා ආයෙත් නැවත ත්‍රිකෝණාකාර හැඩයට එන විදියට නවාගෙන දෙකට මැදින් නවා ගන්න ඕනි. මෙන්න මේ විදියට නවාගෙන තමයි කොටු හැඩිති පෙල් ෂීට් එක වටේටම ඔයාලට පුළුවන් අතින් හරි මැෂින් එකක් තියෙන අයට ඉතින් මැෂින් එකෙන් මහගෙන යන්න පුළුවන්. මම හිතනවා මේ වීඩියෝ එකත් මගේ යාළුවන්ට ගොඩක් ප්‍රයෝජනවත් වෙයි කියලා. සබ්ස්ක්‍රයිබ් නොකරපු යාළුවෝ channel එක සබ්ස්ක්‍රයිබ් කරලා තියාගන්නත් අමතක කරන්න එපා. නැවත වෙනස්ම විදිය නිර්මාණයක් අරගෙන එනකන් අදට මම ඔයාලගෙන් සමුගන්නවා. බයි බයි.